සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. අද මම පෙන්නන්න යන්නේ ටිකක් දුර ඉඳලා අපේ අම්මගේ සැලූන් එක හොයාගෙන ආපු අක්කි කෙනෙක්ගේ රීබොන්ඩින් එකක් පෙන්නන්න. මේක පටන් ගන්නෙදි මම නම් ඉස්කෝල් ගිහිල්ලා. ඒත් මේකේ ලාස්ට් ටයිම් එකේදී මං ඉස්කෝල් ඇරිලා ආවා. ඇවිල්ලා ඉතින් මාත් චුට්ටක් චුට්ටක් උදව් කරා. අපේ අම්මටත් ගොඩක් මහන්සියෙන් තමයි හිටියේ. ඉතින් මේ හෙයා එක ටිකෙන් ටික ලස්සන වෙද්දි අපි දෙන්නටම චුට්ට චුට්ට සතුටුයි. හෙයා එක ටිකෙන් ටික ඉස්සරහට අරන් බලන අක්කිටත් සතුටුයි. රීබොන්ඩින් එකක් කරනකොට ගොඩාක් වෙලා යනවා. ඒ වුණාට බලන්නකො මේ හෙයා එකේ ලස්සන. ඔයාලටත් අපෙන් රීබොන්ඩින් එකක් කරගන්න ඕන නම් අපේ සැලූන් එකට එන්න.